අයිබෝවන් ඔන්න ඔයාලට අද අලුත් ටිප්ස් එකකට ඉස්සු බදින හැටි අරගෙන ආවා. හරිම ලේසියෙන් රෙස්ටොරන්ට්ස් ක්‍රමයට ඔයාලට ඉස්සු බෙද ගන්න පුළුවන්. මේ තියෙන්නේ සම්පූර්ණම ඉස්සා දෙකට පළලා. මේ තියෙන්නේ ඉස්සා. මේ ඉස්සා ඊට පස්සේ මෙතන අර මේ කළු පාට ජරාව අයින් කරලා ඊට පස්සේ මෙහෙම පීයෙන් ඉරිතුඩක් ගහලා මේක පළනවා. වෙන් වෙන්න නැති වෙන්න කලා ගන්න ඕනේ. මෙන්න මේ විදියට. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ corn flour ටිකක් එකතු කරලා baking powder ටිකක් එකතු කරලා සුදු ලුණු ඔයාලට පුළුවන් ගාලා එකතු කරගන්න. මම සුදු ලුණු powder එකතු කරලා තියෙනවා. රසය අනුව ලුණු එකතු කරලා තියෙනවා. ඔන්න ඔය ටික විතරයි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ගැඹුරු තෙලේ බෙද ගන්න. මේක රෙස්ටොරන්ට්ස් ක්‍රමයට මේ හදලා තියෙන්නේ. ඊට ඔයාලට පුළුවන් මේකට sweet and sour sauce එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ketchup sauce soya sauce කැමති sauce එකක් එක්කලා අල්ල ටිකක් එහෙම බෙදලා රස බලන්න පුළුවන්. හැබැයි ඔයාලා බදිනකොට මේ වගේ එකින් එක වෙන වෙනම අරගෙන හිමීට මෙන්න මේ විදියට තෙලට එකතු කරන්න ඕන. එකක් ඇලෙන්නේ නැති වෙන්න තමයි අනිත් එක තෙලට එකතු කරන්න ඕනේ. මෙන්න මේ වගේ ලස්සනට විශාල විදියට මේක පේනවා. දෙකට මේ විදියට පළලා වෙන් වෙන්නේ නැති වෙන්න මෙයා කරගත්තාම මේ ටිකක් ලොකු ඉස්සෝ මෙතන ඉස්සෝ කිලෝ එකක් මම අරන් තියෙනවා. ජම්බෝ කියන ඉස්සෝ වර්ගය තමයි. ඔයාලට ඉතින් පුළුවන් කැමති ටිකක් ලොකු ඉස්සෝ තමයි මේකට හරියන්නේ. කුඩාම එක නෙමෙයි. ගොඩාක් ගින්දර එකතු කරගන්න එපා. මද ගින්දරේ තමයි හදා ගන්න ඕන. මේ වගේ ටිකක් තැටිය පළල් පෑන් එකක් තියෙනවා නම් එකපාර වැඩිපුර ප්‍රමාණයක් බෙද ගන්න පුළුවන්. මේ ඉස්සෝ ටික බෙදලා අවසාන හරිය තමයි මම ඔයගොල්ලන්ට වීඩියෝ කරන් එන්නේ. එඩිට් කරන්නේ නැහැ. බදින විදියටම ඔයගොල්ලන්ට පෙන්නන්න. මම මේ දවස්වල ටිකක් බිසි. ඒක නිසා මට එඩිට් කරන්න විදියක් නැහැ. ඒක නිසා ඔයගොල්ලන්ට සම්පූර්ණ වීඩියෝ එක හදන ගමන්ම ට්‍රැඩිෂනල් විදියටම අරගෙන එනවා. ඔන්න ඉතින් විශේෂ අවස්ථාවකට උත්සව අවස්ථාවකට සාදයකට වගේ වුණත් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට ඉස්සු ටිකක් හදලා අල ටිකක් බෙදලා රස බලන්න. දැන් මම ගින්දර චූට්ටක් වැඩි කරා. මේක එකතු කරගන්නකොට ටිකක් අඩු ගින්දර එකතු කරගන්න ඕන. මොකද චූටි වෙලාවක් ගත වෙනවා අපිට මේකේ එකින් එක දාන්න ගියාම තෙල් වලට. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අනිත් පැත්ත හරව ගන්න. මේ පේනවද බැදුනහම ලස්සනට එන හැටි නිසා. corn flour තියෙනවා නම් හොඳයි. ක්‍රිස්පි එකට බැදෙනවා corn flour වලට. සාමාන්‍ය පාන් පිටි වලටත් ඔයගොල්ලන්ට පුළුවන්. corn flour නැති කෙනෙකුට නම් පාන් පිටි උනත් එකතු කරගන්න පුළුවන්. සාමාන්‍ය white flour එක. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට තව ටිප්ස් එකක් මම කලින් වීඩියෝ දාලා තියෙනවා. මේක තුන කියන්නේ අපි සුදු ලුණු baking powder අනිවාර්යෙන් baking powder ටිකක් එකතු කරන්න ඕනේ. ඒ එකතු කරන වෙලාවට ඔයාලට පුළුවන් සුදු පාට විනාගිරි ටිකක් එකතු කරන්න. එතකොට මේ ඉස්සෝ එක මෙලෙක් එකට තියෙනවා. ගොඩක් ඇතුළ එකේ මාංශ තද වෙන්නේ නැහැ. විනාගිරි එකතු කරගත්තාම විනාඩි 4ක් වගේ යනකොට මේ ඉස්සෝ ටික බෙදලා ඉවර වෙනවා. අපි බලමු විනාඩි කීයක් යනවද කියලා. 4ට වැඩි විනාඩි 5මාරක් විතර යයි මම හිතන හැටියට. මොකද මම අඩු ගින්දරේ එකතු කරේ. ඔයාලට වෙනනම් කලින් බෙදගත් ඒවා මේ තියෙන්නේ ක්‍රිස්පි එකට බෙදගෙන තියෙනවා. ඉස්සෝ කිලෝ එකක් මේ තියෙන්නේ ලොකු ඉස්සෝ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ඉස්සෝ ටිකක් හදාගෙන කැමති සෝස් එකක් එක්කලා අල එක්කලා රස බලන්න. ගෙදර අයට රසට කන්න දෙන්න පුළුවන්. හැමදාම ඉස්සු කාපු විදියට වඩා චුට්ටක් වෙනස් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට හදාගන්න. මේක මගේ ටිප්ස් එකක් තමයි. අපි බේකින් පවුඩර් චුට්ටක් මේකට එකතු කරාම මේක පොඩ්ඩක් අපිට ලස්සනට පිපිලා වගේ එනවා. අනික සුදු ලුණු රස ගොඩක්ම රසයි. සුදු ලුණු එකතු කරගත්තාම ඒ වගේම පෝෂණය නොසිතා ඉහළයි.
ඔන්න ඉතින් කලින් දාපු ටික බැඳිලා තියෙනවා. ඒ විදිහට මම නිවාඩුව එකින් එක අයින් කර ගන්නවා. ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන් මේක. වීඩියෝ එක වැඩිපුර දික් කරන්නේ නැහැ. මම එනම් වීඩියෝ එක අවසන් කරන්නම්. ඔයාලට ගොඩක් ස්තුතියි. මගේ වීඩියෝ නරඹනවට හැමෝටම වීඩියෝ channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. ඔන්න ඉතින් traditional විදියටම උයන ගමන් ඔයාලට වීඩියෝ එක අරන් ආවා. කිසිම edit එකක් නැහැ. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.